Damas කියන්නේ Bitcoin friendly social media app එකක්. මේකේ founder Twitter co-founder Jack Dorsey මයි. මේක decentralized network එකක්. නමුත් මේකේ version එකක් Apple App Store එකේ තියෙනවා. පසුගියදා Apple App Store එක ඒගොල්ලන්ගේ policy වලට මේගොල්ලෝ inline නැහැ. changes කරේ නැත්නම් Damas එක Apple App Store එකෙන් ගලවලා දානවා කියලා threat කරා Apple Tim Cook, Apple CEO. මේ තත්ත්වයට එක්ක මාකට් එකේ මේ Damas ගැන ලොකු කතා බහක් ගියා. අවසානයේ Damas founder විලියම් කැසරින්ට සිද්ධ වුණා මේ change එක. මේගොල්ලෝ කියන මේ change එක ගලවලා දාන්න. මේ change එක තමයි lightning app එක හරහා lightning network එක connect කරලා තිබ්බ මේ Damas එකට. ඒ හරහා tips දෙන්න පුළුවන් tipping feature එකක් දාලා තිබ්බා. ඒක Apple policies වලට agree වෙන්නේ නැහැ කියලා තමයි tipping feature එක අයින් කරන්න කියලා තිබ්බේ. අන්තිමට විලියම් කැසරින් කියනවා had to remove the tip button to stay on the app store. මේ සම්බන්ධයෙන් ලොකු දැඩි පිළිකුලකින් කතා කරා ජැක් ඩොර්සි පවා මේ දීර්ඝ විස්තරයක් යන අතරේ ජැක් ඩොර්සි ටිම් කුක්ගෙන් අහලා තිබ්බා why doesn't Apple pay support Bitcoin? අයියෝ Bitcoin app ඔයගොල්ලන්ගේ Apple company එක Bitcoin මේ තරම් hate කරන්නේ වගේ අදහසක් එතන කියලා තිබ්බේ. කොහොම නමුත් මේ feature එක ගැලවුවට පස්සේ තවදුරටත් Apple App Store එකේ ඉන්න අවස්ථාව Damas දැනට ලැබිලා තියෙන බව තමයි වාර්තා වෙන්නේ. ක්‍රිප්ටෝ පොන්සි ස්කීම් සහ පිරමිඩ් ස්කීම් වල 2022 විතර බිලියන US ඩොලර් බිලියන 7.8ක් නැති වෙලා තියෙන බව වාර්තා වෙනවා. මේ හැමතැනම තියෙන දේ අපේ බැලුවොත් අපේ YouTube channel එකේ comment section එකේ බැලුවොත් සල්ලි ඉල්ලන ඒවා ඕන තරම් තියෙනවා. ඊට පස්සේ Telegram group එකට ඇවිල්ලා බැලුවොත් එතන ඒ මගේ නම profile picture පාවිච්චි කරන වෙන fake Telegram group ඕන තරම් තියෙනවා. ඒවෙන් පොළඹවන ඔයාලව සල්ලි දෙන්න කියලා මම විදියට කතා කරලා ඒ කිසි දෙයකට අහු වෙන්න එපා. මම කියලා මම ඉල්ලුවක් දෙන්න එපා. සල්ලි කාටවත් දෙන්න එපා. සල්ලි ඔයාගේ සල්ලි අනිත් කෙනෙක්ගේ අතට දාලා ඔයාගේ අනාගතය ගැන තීන්දුව ගන්නකම් ඔයා බලන් ඉන්න එපා. මේ කතා කරන දේවල් වලින් ඔයා ඉගෙනගෙන ඔයාගේ සල්ලි මැනේජ් කරන්න. නැත්තම් ලයිසන් එක තියෙන කෙනෙකුට දෙන්න. එහෙම නැතුව ඉල්ලන කාට සල්ලි දෙන්න යන්න එපා. මේ 7.8 billion schemes වලට scams වලට අහු වුණ බව 2022 අපි හැමෝම මේ වාර්තා වෙනවා. මේ 7.8 කියන්නේ global number එක. මේකේ වැඩිපුරම හැබැයි මේ western darknet markets වල ප්‍රතිශතයක් විදිහට බලුවා ඉතාලම පොඩි. මේ blue box එක බලන්න candle එක බලන්න ඒක Russian language darknet markets. ඒක තමයි මේ විශාල වශයෙන් මේ scandal එක ක්‍රියාත්මක වෙලා තියෙන බව වාර්තා වෙන්නේ. මේ තියෙන වාර්තාව මම කලින් කිව්වා ජැක් ඩොර්සි Apple CEO ටිම් කුක්ට challenge කරපු අවස්ථාව Bitcoin සම්බන්ධයෙන් මේ වගේ ප්‍රතිපත්තියක් මොකද ඔයා Bitcoin ගැන මේ තරම් hate කරන්න වගේ කතාව මේක දීර්ඝ විස්තරයක් තියෙනවා පුළුවන් නම් මේක හොයාගෙන බලන්න. Bitcoin price එක ඉහළ යද්දී whales ලා කියන්නේ Bitcoin 10,000ට වැඩි holders-ලා ගේ balance එක පහළ ගිය බව පේන තියෙනවා. ඒ කියන්නේ තරමකට මේ price එක මේ මුළු bear market එකෙම වැටිලා price එක 15,000 ඉඳලා 31,000 දක්වා එන ගමනේදී whales-ලා තරමක් positions හැල්ලු කරගෙන තියෙන බව පේන්න තියෙනවා. මේක whale dumping එකක් විදිහටම හඳුන්වන්න අමාරුයි. නමුත් whale positions යම් ප්‍රමාණයකට cash වෙච්ච බව Glassnode පෙන්නනවා. ඒ වගේම මේ chart එක බැලුවොත් කෙසේ වෙතත් Glassnode එක කියන අන්දමට Bitcoin price එක මේ long term price swings තිබ්බට up down ගියාට overall මේ orange color line එකෙන් පෙන්නන්නේ Bitcoin එකකට වඩා වැඩි addresses aggressively 2016 ජූලි නම් බලපුවම grow වුණ බව Bitcoin adoption එක පැහැදිලිවම සිද්ධ වෙමින් තියෙන බව මේ කියන්න මේක හොඳ සාතිකයක්. අද දවසේ leading gainer බලුවොත් Solana ඉන්න අංකයකට මේ තියෙන Solana price move එක පසුගිය කාලේ Solana ඩොලර් 8ට වැටුණා. ඊට පස්සේ දෙවෙනි වාර මෙවර ඩොලර් 12.82ට වැටුණා. අද දවසේ දැන් price එක ඩොලර් 18ටත් උඩින් ගිහින් තියෙන බව පේන්න තියෙනවා. aggressive move එකක් වගේම crypto වල හැටි බලන්න මේ පසුගිය දවස් 2 4 6 8 මේ දවස් 8ේම drop එක දවසෙන් අල්ලලා ඊටත් වඩා තව ටිකකුත් ගිහිල්ලා තියෙනවා. මේ තියෙන 8 drop එක එතන ඒ ටිකත් cover ඊට පස්සේ තව ටිකකුත් cover
මේ තමයි ක්‍රිප්ටෝ මූව් වෙන්නේ. ඉතින් Solana දැන් මේවා long term යන එකේ වාසිය තියෙනෙත් ඒකයි. හේතුව දැන් මේ drop එක මේ pump එක මේ candle එක miss වුණා නම් ඔයාලට මේ සති ගානෙම move එකේ 50% විතර ඔයාලට miss වුණා වෙන්න පුළුවන්. ඒකයි අර මේ අපි දවස් දෙකේ තුනේ ට්‍රේඩ් වල ඉඳලා අයින් වෙන එකේ අවාසිය. මේ වගේ larger moves නැත්තම් මේවා time කරන්න මේවා අපි දන්නේ නැහැ. ඉතින් මේ long term ඉන්න අයට නැත්තම් මේ dip buy කරන අයට කරලා hold කරන් ඉන්න අයට තමයි මේ වගේ moves අහුවෙන්නේ. ඉතින් අද දවසේ එක Solanaට සිද්ධ වෙලා තිනවා. Solana overhead resistance එකක් තිබ්බත් මේ වාර්තාවේ කියන විදිහට Solana overhead resistance එකක් තිබ්බත් traders ලා මේ buying spree එකේ තාම ඉන්න බව තමයි වාර්තා වෙන්නේ. Solana කොහොමදත් පසුගිය bull run එකේ leading decentralized network එකක් network එක වරින් වර freeze වුණා. network එක සම්බන්ධ විවේචන තිබ්බා. නමුත් Solana extremely aggressively වැඩ කටයුතු කරනවා. මෑතකදී Solana Sega phone එක පවා introduce කරා. බලමු ඉතින් ඉස්සරහදී ඩොලර් 8යි දැන් 18යි already $10 move වෙලා තියෙනවා උඩට bottom එකේ ඉඳලා. රටවල් රාජ්‍යවල් වෙනස් වෙමින් යනවා කියන්නේ මේක තවත් උදාහරණයක්. මේක ඇමරිකාවේ North Carolina පාර්ලිමේන්තුවේ අලුත් කෙටුම්පතක් විදියට මේ යෝජනාව එන්න යනවා. Treasury එකට direction එකක් නියෝග කිරීම සඳහා Bitcoin buy කරලා hold කරන් ඉන්න එක inflation එකට hedge එකක් කියන කතාව කියන දේ ස්ටඩි කරන්න කියලා. එතකොට මේ රජයකින් මේක කෙරෙන්නේ Bitcoin buy කරන එක සහ Bitcoin hold කරන එක inflation hedge එකක් කියන කතාව individuals ලා කියනවා. මේක රජයක් විදියට නැත්නම් ප්‍රාන්ත රජයක් විදියට මේක ස්ටඩි එකක් කරන්න අවශ්‍යයි කියන තැන. ඒ කියන්නේ මේ ස්ටඩි එකෙන් prove නොතින් ඇත්තටම Bitcoin ඉහළ යන inflation එකත් එක්කම මේක ඒ inflation එකට against hedge කරන්න පුළුවන් හොඳම asset class එකක් කියලා. ඒ වුණොත් රජයේ ආශිර්වාදය ඇතුව blessing එක ඇතුව Bitcoin buy කරලා hold කරන්න අවස්ථාවක් ඉදිරියේදී එන්න පුළුවන්. ඒ සම්බන්ධ මූලික පදනම තමයි මේ වැටෙමින් තියෙන්නේ. මේක ලස්සන chart එකක්. මේක පෙන්නන්නේ long term Bitcoin holders ලා සහ short term Bitcoin holders ලා ඒ supply එක. එතකොට යට තියෙන blue patch එක තමයි long term holder supply එක. මේ වෙනකොට circulating supply එකෙන් 74.5ක් hold කරන් ඉන්නේ මිලියන 14.47ක් hold කරන් ඉන්නේ Bitcoin බව පෙන්නනවා. මේක වම් පැත්තේ 2010 ඉඳලා මේ වෙනකන් පසුගිය අවුරුදු 13 chart එක මේ පේන්නේ 2018 කාලේ ලොකු drop එකකට ගියා. ඒ වගේම 2021 drop එකකට ගියා. නමුත් overall බැලුවොත් trending upwards. brown patch එක තමයි short term holder supply එක. ඊට පස්සේ උඩම තියෙන black line එක Bitcoin price එක. ඊළඟට තියෙන නිකන් මොකක්ද මේ පාට soil color එක ඒක ඇවිල්ලා exchange balance එක slowly මේ short term holders ලයි long term holders ලයි මේ exchange balance එක absorb කරගනිමින් ඉන්න බව පේනවා. exchange balance එක මිලියන 2.28 දක්වා දැන් drop වෙලා තියෙනවා. total circulating supply එකෙන් 74.5ක් long term holders ලා එකයි Bitcoin වැටෙන්නේ නැති. Bitcoin වැටුණත් යම් තැනකින් පහළට වැටෙන්නේ නැහැ. මේගොල්ලෝ Bitcoin අතාරින්න නැති නිසා short term holders ලා ළඟ ඉන්නවා 13.6ක්. වගේම ඒ දෙක ඇරුණම ඉතුරු 11.9 තමයි ඔය exchange වල balance එක විදියට දැනට තියෙන කාලයක් යනකොට ඕක තව වැටලා ගියන් පස්සේ exchange වල Bitcoin පොඩි ප්‍රමාණයක් ඉතුරු වුණාට පස්සේ sats වලින් තමයි අපිට trade කරන්න වෙන්නේ. sat එකක් කියන්නේ Bitcoin එකකින් මිලියන 100කින් කොටසක්. ඊට පස්සේ Bitcoin එකේ කතා නැති වෙනවා. ඊට පස්සේ sat තමයි ගන්න සිද්ධ වෙන්නේ. Bitcoin Lightning Network එක කියන්නේ Bitcoin එකේ layer 2 එක Bitcoin වේගවත් නැති නිසා ඒ වේගය සහ scalability gain අවශ්‍ය නිසා තමයි Lightning Network එක introduce කරේ. දැන් ස්පාඤ්ඤේ ලොකුම බැංකුව වන Banco Santander කියනවා ඒගොල්ලෝ මේ Lightning ගැන ස්ටඩි එකක් කරලා කියනවා Bitcoin network Bitcoin වල Lightning network එක තප්පරයට transactions මිලියන ගණනින් කරන්න සමත් බවත් අපි දැනට දන්න fastest network එකනේ Visa. ඒතර Visa
ක්‍රෙඩිට් කාඩ් එක ට්‍රාන්සැක්ෂන් කරනවා වගේ 100 ගුණයකට වඩා වැඩියෙන් කරන්න ලයිට්නින් නෙට්වර්ක් එක සමත් බව සැන්ටන්ඩර් බැංකු සැන්ටන්ඩර් ස්ටඩි එකකින් රිවීල් වෙලා තියෙන බව මේ බැංකුවේ වාර්තාවකින් කියනවා. ඉතින් ඒක මේසින් අවස්ථාවක්. මම අර කලින් කිව්වා වගේ සතෝෂි වලින් ගනුදෙනු කරන්න අවශ්‍ය පරිසරය බැංකුව විසින් මේ වෙනකොට අධ්‍යයනය කරමින් යනවා. ඉදිරියේදී අපිට සතෝෂි තමයි ගන්න වෙන්නේ. දැන් බිට්කොයින් එකක් ගන්න බැරි වුණොත් ඩෙෆිනිට්ලි ඊට පස්සේ බිට්කොයින් ගැන කතාව නැහැ. සතෝෂි ගැන තමයි කතා කරන්න සිද්ධ වෙන්නේ. මේ ලයිට්නින් මේ ස්ටඩි කරලා බැංකු සූදානම් වෙන්නෙත් ඒකට. ඉතින් එන්න අනිත් වීඩියෝ ඊටු තොරතුරු ටික ෂෙයා කරගමු.